Hello guys. ඉතින් මේ ඇවිල්ලා 2026 අපි කරන්න හදන give away එක. ඉතින් මේ give away එකෙන් ඔයාලට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ලොකු gift box එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක ලබා ගන්න කොහොමද කියලා මං දැන් ඔයාලට කියලා දෙන්නම්. හැබැයි ලබා ගන්න කලින් අපි මුලින් බලමු මේක ඇතුලේ මොනවද මේ බරට බරේ තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට මොනවද මේ gift box එකෙන් හම්බ වෙන්නේ කියලා අපි මුලින්ම බලමු. ඉතින් මුලින්ම ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ සුපිරි පවර් බැංක් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක මිලි ඇම්පියර් 10000 පවර් බැංක් එකක්. ඒ වගේම මේක වයර්ලස් චාර්ජින් තියෙනවා ඔයාලට මේ පේනවා වගේ. ඒත් එක්කම වැදගත්ම දේ ඔයාලට මේකේ කේබල්ස් ටික ඔක්කොම මෙතනින්ම බිල්ට් ඉන් එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් Type C එනවා, Lightning එනවා, USB එක එනවා, ඒ වගේම මයික්‍රෝ එක පරණ ෆෝන් වල එන මයික්‍රෝ එකත් ඒ වගේම තියෙනවා. ඉතින් ප්‍රධානම කේබල් හතර එනවා. ඒත් එක්කම මේකේ ඉන්බිල්ට් ස්ටෑන්ඩ් එකකුත් එනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. මොකද මේකේ සයිස් එකත් එක්ක මේක ඔයාලට ෆෝන් එකත් එක්කම යූස් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේකත් එක්ක ඔයාලට මේක චාර්ජ් කරන්න හම්බ වෙන කේබල් ඒ ඔක්කොම මැනුවල් එකත් එක්කම හම්බ වෙනවා. ඊළඟට ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ ඉයර්බඩ් සෙට් එකක්. එහෙම නැත්නම් ඉයර්බඩ් එකක් හම්බ වෙනවා මේකේ චාර්ජින් පෝට් එකත් එක්කම. මේක ඇතුළේම බැටරි එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇතුළේම දැම්මම චාර්ජ් වෙනවා. ඒ වගේම ඉයර්බඩ්ස් දෙකක් හම්බ වෙනවා චාර්ජින් කේබල් එකත් එක්ක. ඉතින් ඉයර්බඩ් සෙට් එකක් ඔයාලට හම්බ වෙනවා මේ වගේ. ඊළඟට මේකේ තියෙන මම ආසම අයිටම් එක තමයි මෙන්න මේක. මේක ඇවිල්ලා පෑනක්. මේක ඇවිල්ලා පෙන් එකක්. මේක ලස්සන පෑනක් ඔයාලට පේනවා මෙන්න මේ වගේ. මේකෙන් අපිට ලියන්න ගන්න පුළුවන්. ඉතින් පෑනක් නිසා මෙන්න මේක. ඉතින් මේකේ තියෙන ඊළඟ දේ තමයි මේක මෙහෙම ගැලෙව්වට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 32 GB පෙන් එකක් වෙනවා. මේක පෙන් ඩ්‍රයිව් එකක් වෙනවා. 32 GB pen drive එකක් පෑන ඇතුළෙම තියෙනවා. පෑන පෙන් එක දෙකම එතකොට එකයි. ඔයාලට ඔයාගේ පෑන ඇතුළෙම ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක හම්බ වෙනවා. මේක 32 GB pen drive එකක් වෙනවා. එතකොට ඒ වගේම මේකේ මේ පැත්තෙන් ලියන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තෙන් මකන්නත් පුළුවන්. හැබැයි කොළවල මකන්න බෑ. මං try කරලා බැලුවා. ඉතින් මේ පෑනත් එක්ක 32 GB පෙන් එකත් ඔයාලට හම්බ වෙනවා. ඊළඟ අයිටම් එක තමයි ඔයාලට මෙන්න මේ වගේ ලස්සන හොඳ බෑග් එකක් හම්බ වෙනවා. අපේ කොමස්කුරා කියලා මෙතන එම්බ්‍රොයිඩර් කරලා තියෙනවා. ඉතින් මේක ලැප් එකක් වුණත් දාගෙන යන්න හොඳටම හොඳයි. මේ වගේ පොඩි කම්පැක්ට් බෑග් එකක් මේක. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ මෙටල් වලින් හදපු, එහෙම නැත්නම් යකඩ වලින් හදපු බෙවරේජ් කප් එකක් හම්බ වෙනවා. මෙන්න මේක රුපියල් මාකට් එකේ එන රුපියල් 2000ක්වත් වෙයි මෙන්න මේක. ඔයාලට පේනවා මේක ඔක්කොම යකඩ වලින් හදලා තියෙන්නේ. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ ලස්සන ඩයරි එකක් හම්බ වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ක්ලීන් පිටු තියෙන ලොකු ඩයරි එකක් හම්බ වෙනවා. මේ වගේ මැට් ෆිනිෂ් එකක් තියෙන පොතක් මේකත් හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කම්පැක්ට් අම්බ්‍රෙල්ලා එකක්, පොඩි කුඩයක්, කම්පැක්ට් කුඩයක් හම්බ වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ චූටි මේ කුඩේ ගොඩාක් අකුලන්න පුළුවන් පොඩි කුඩයක්. මේක ඔයාලට සාක්කුව උඩට දාගෙන යන්න පුළුවන්. ඔයාලට පේනවා මගේ අල්ලත් එක්ක බලද්දි මේක කොච්චර පොඩිද කියලා. මේ කුඩේත් හම්බ වෙනවා. මේක නෝමල් කුඩේක සයිස් එකම තියෙනවා. ඉතින් අවසාන වශයෙන් ඔයාලට මෙන්න මේ වගේ තමන්ට කැමති සයිස් එකක ටී-ෂර්ට් එකකුත් ඔයාලට ලබා ගන්න පුළුවන්. කළු වලින් ගන්නත් පුළුවන්, සුදු වලින් ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ තියෙන ඔක්කොම අයිටම් ටික දිනා ගන්න පුළුවන්. මේ එක ගිෆ්ට් බොක්ස් එකක මේ අයිටම් ඔක්කොම ටික තියෙනවා. එතකොට මේවා රුපියල් 16,000කට වඩා වැඩි වටිනාකමකින් යුක්ත ගිෆ්ට් බොක්ස් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට මොනවද කරන්න තියෙන්නේ මේවා ලබා ගන්න? දැන් ඒක ඔයාලට එන ප්‍රශ්නයක් වෙන්න නැති. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකයි. ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ ඔයා දැන් බලන වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන එක විතරයි. මොකක් හරි කමෙන්ට් එකක් දාන්න තියෙන්නේ. ඊට පස්සේ හරියටම සති දෙකකට පස්සේ 15 වෙනිදා මම වීඩියෝ එකක් දානවා කවුද මේක වින් කරේ කියලා. මම කරන්නේ රැන්ඩම් ඔයාලගේ කමෙන්ට්ස් දෙකක් නැත්තම් විනර්ස්ලා දෙන්නෙක්ව රැන්ඩම් සිලෙක්ට් කරගන්නවා. ඔය කමෙන්ට්ස් දාන අතරේ සති දෙකක කාලයක් ඇතුළත විතරයි. පළවෙනිදා ඉඳලා මේ වීඩියෝ එක දාපු වෙලාවෙ ඉඳලා දවස් 14ක් ජයග්‍රාහකයෝ දෙන්නෙක්ව තෝරගන්නවා. ඊට පස්සේ ඒ දෙන්නට මේ ගිෆ්ට් ඔක්කොම ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මං ආයෙත් පැහැදිලි කරන්නම්. මේ බලන වීඩියෝ එකට කැමති එක කමෙන්ට් එකක් දාන්න. එක රූල් එකක් තියෙනවා මේකේ. එකම කමෙන්ට් එක නැත්තම් එකම කෙනා ආය ආය මේකේ කමෙන්ට්ස් දාන්න එපා කියලා මම ඉල්ලනවා. ඒක පොඩ්ඩක් අර ටිකක් හොර වැඩක් හින්දා එහෙම දැම්මත් ඒක මම අයින් වෙනවා. මොකද මම රැන්ඩම් කමෙන්ට් සිලෙක්ට් එකකින් තමයි මේ ඔයාලගේ ජයග්‍රාහකයා නැත්නම් ඔයාලව තෝරගන්නේ. ඉතින් එහෙම වෙද්දි අර එකම කෙනා දාන කමෙන්ට්ස් අයින් වෙලා එකක් තමයි වෙන්නේ. ඒ නිසා පළවෙනි එකම රූල් එක තමයි එක කමෙන්ට් එකක් විතරක් දාලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ජයග්‍රාහකයෝ දෙන්නෙක් තෝරනවා. ඊට පස්සේ දවස් තුනක් ඇතුළත ඔයාලට මේ බඩු ඔක්කොම ලැබෙනවා. හොඳයි, දැන් ඔයා බලයි දෙන්නයිද තෝරන්නේ කියලා. නෑ, මේක මම මේ චැනල් එකේ කරන පළවෙනි ගිව් අවේ එක. ඒ නිසා මේ වීඩියෝ එකට පස්සේ ඉස්සරහට දාන වීඩියෝස් 10කදීම මම මේ වැඩේ කරනවා. ඒ කියන්නේ මේ වීඩියෝ එකෙන් ජයග්‍රාහකයෝ දෙන්නෙක් තෝරනවා. ඊළඟට දාන වීඩියෝ එකෙන් තව දෙන්නෙක් තෝරනවා. ඊළඟට දාන එකෙන් තව දෙන්නෙක් තෝරනවා. ඔය වගේ වීඩියෝස් 10ක් යනකන් විනර්ස්ලා 20 දෙනෙක්ව මම මේකේ තෝරලා ඔක්කොටම මේ අයිටම් සේරම ඔක්කොම දෙනවා ඔයාලට. මතක තියාගන්න රුපියල් 16,000කට වඩා වැඩි මේ අයිටම් ටික. ඉතින් ඔයාලට කරන්න තියෙන පොඩි වැඩයි දැන්ම මේ වීඩියෝ එකට පහළට ගිහලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ සති දෙකකට පස්සේ මම ජයග්‍රාහකයා තෝරලා තව වීඩියෝ එකක් දාන්න. එතකොට. ඔයාලා දින්නද නැද්ද කියලා ඔයාලට හරියටම බලා ගන්න පුළුවන් 15 වෙනිදා මම දාන වීඩියෝ එකෙන්. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද ඉස්සරහට දාන වීඩියෝස් 10ෙම සම්පූර්ණ ජයග්‍රාහකයෝ 20 දෙනෙක්ට මේ අයිටම් ඔක්කොම ටික ලැබෙනවා. 20 දෙනෙක්ටම හම්බෙන්න චාන්ස් එක තියෙන නිසා ඔයාට ලක් එක තියෙනවා නම් ඔයාටත් අනිවාර්යයෙන්ම හම්බ වෙයි. මොකද මේක මම රැන්ඩම් සිලෙක්ට් කරන්නේ දන්න අඳුරන අයවත් මොකවත් නෙමෙයි. එහෙනම් ඔයත් ජයග්‍රාහකයෙක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ නිසා කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාලා, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එක. ඔයා මේ වීඩියෝ එකට දැන් කමෙන්ට් එකක් දාලා නම් තියෙන්නේ ඔයා දින්නද නැද්ද කියලා මම වීඩියෝ එකක් දාලා කියන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.